හරි 27 වාහනේ පටියක් තියෙනවලු දැන් මේක හොඳට කල්පනාවෙන් කියවන්න හොඳේ මේක සාමාන්‍යයෙන් අර පැටලෙන්න පුළුවන් පොයින්ට්ස් මේවා දැන් මේ තියෙන සෙල්සියස් 20 දී මැන්න නම් මේ දණ්ඩේ දිග අපි තුම අපිට x කියලා අගයක් පෙන්නනවා කියලා දැන් මෙයාව සෙල්සියස් 40 දී මැන්නොත් එහෙම මොකෝ වෙන්නේ මේක පොඩ්ඩක් දික් වෙලා තියෙන දැන් මේ වාහනේ එක්කෙනා පොඩ්ඩක් දික් වෙලා තියෙනවා හරිද මෙයාගෙන් මැන්නට පස්සේ අපිට කියනවා හරියටම මෙන්න මෙතනට ආවේ කියලුද මීටර් 50ලු මීටර් 50ලු ඒ කියන්නේ මොකද්ද මේ වෙලා තියෙන්නේ රත් කරාට පස්සේ දික් වෙනවා නම් පුතේ මෙන්න මෙයා තිබිලා තියෙන්නේ මෙන්න මේ හරියේ මෙන්න මේ හරිය තමයි ඇත්තටම 50 තිබිලා තියෙන්නේ ඇත්තටම 50 තිබිලා තියෙන්නේ දණ්ඩට කලින් මොකද රත් කරාට පස්සේ එයා දිගට එනවා නම් ඔය එක්ස්ට්‍රා අදාළ එක්කෙනා මෙන්න මේ හරියේ ඉන්නේ දැන් x ඉස්සරහට කියලා දෙන්නේ රත් කරාම වාහනේ එක්කෙනානේ දික් වෙන්නේ හරි එතකොට මේ හරිය තිබිච්ච 50 මෙතනට ඇවිල්ලා ඔන්න ඔය වැඩේ වෙලා තියෙනවා දැන් අපි දන්නවනේ දණ්ඩ වෙනස් වෙලා නැහැනේ එතකොට මේ වාහනේ වල ඇත්ත දිග 50ක් වෙච්ච කෙනෙක් සෙල්සියස් 40ට ගෙනාවොත් 20 ඉඳගෙන ඒ කියන්නේ සෙල්සියස් 20ක වැඩිවීමක් දුන්නොත් එහෙම එයාගේ ඇත්ත අගය මේ වාහනේ දණ්ඩ මේ දිගමනපු දණ්ඩේ දිග එක්ස්ට සමාන වෙනවා හරි සරලව ඔලුවට දාගන්න මෙහෙම තිබ්බට පස්සේ අපි හිතමු මේ දණ්ඩ x කියලා පෙන්වන්නේ කියලා රත් කරාට පස්සේ අපි හිතමු 50 පෙන්වන්නේ කියලා ඒ කියන්නේ පුතේ මේ 50 තිබිලා තියෙන්නේ සීතල වෙලාවේ පිටිපස්සෙන්නේ සීතල වෙලාවේ මෙන්න මේ හරිය තිබිලා තියෙන්නේ එයාව තමයි දික් කියලා මෙතනට ඇවිල්ලා තියෙන්නේ ඒ කියන්නේ වාහනේ වල ඇත්ත දිග 50ක් සෙල්සියස් 20ක උෂ්ණත්ව වෙනසකට භාජනය කරාම x කියලා මේ දණ්ඩේ මේ දිග වෙනපු දණ්ඩේ දිගේ සයිස් එකට සමාන වෙන්නේ. එහෙනම් මම දානවා L θ සමානයි L නෝට් 1 ධන ඇල්ෆා θ. L θ කියලා කියන්නේ පුතේ x රත් වුණාට පස්සේ එන දිග ආරම්භක දිග 50යි 1 ධන ඇල්ෆා කියලා කියන්නේ 2 වැඩි කිරීම 10 ඍණ 5යි වැඩි කිරීම θ කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස 20යි. මෙන්න මේක සුළු කරාම එනවා 50.02 මීටර් කියලා. හරි. ඔන්න ඕකේ දාන පද දාන තැන් ටික හරියට බලා ගන්න. රත් කරාට පස්සේ එයා පෙන්වන්නේ පිටිපස්සේ හිටපු ක්‍රමාංකණය කරපු පාඨාංකයක් තමයි මෙතනට එන්නේ. රත් කරාට පස්සේ ඉස්සරහට යනවනේ. එතකොට හැමතිස්සෙම රත් කරාට පස්සේ පෙන්වන එක්කෙනා ඉන්නවනේ. එයා ඉඳලා තියෙන්නේ රත් කරන්න කලින් හරිතරට වඩා පිටිපස්සේ. එතකොට එයාව සෙල්සියස් 20ක උෂ්ණත්ව වැඩිවීමකට ලක් කරාම මෙන්න මේ x කියලා කියන මේ දණ්ඩේ ඇත්ත දිගටපත් වෙනවා අර 50. හරි.